Hello, what name? කරමල් ගන්න කීයද දැන් රුපියල් 20000 ගන්න ඔළුවේ ඉල්ලු ඇවිල්ලා මගේ ඉල්ලුවේ කනේ ඔව් ඔළුවත් එක්ක එහෙලම දෙන්න බස්සක් නෑ අමුවට ඉල්ලුවේ ඔළුවත් එක්ක මං කව බෑ ලූසන් අයියා ගන්න ඔළුව මං බකට් එකේ දානවා තෝරව කපන්නේ තෝරා ගන්න කපලා දීලා ඉවර ඔළුව කපන්න ගන්නවා ඇයි ඔළුව ගන්න දෝෂන් ලුණ මාමට ඔළුව සුද්ධ කළාද කර්මල් කි බදින්න කපන්න තුගේ මාම ගියාද ඔව්
කපන්න අයියෝ පිළියම් කරලා දැන් ඉතින් මේක ඇත්තට කොහොමද යක් එන්න location na kan na ni ikali na ko papa papa na tawdi ko ni wa pate ke